පාලක මධ්‍යස්ථානය අමතන්න හඳුනා නොගත් විශාල වස්තුවක් පෘථිවිය දෙසට පැමිණෙනවා. සූදානම් වන්න. ඕවර්. පෘථිවි ඉරණම තීරණය කරන දරුණුතම ඝට්ටනයට ඔබ සූදානම්ද? අපගේ සෞරග්‍රහ මණ්ඩලය තුල පමණක් විවිධ ප්‍රමාණයේ ග්‍රාහක මිලියන ගණනක් පවතිනවා. ඒ අතරින් කිලෝමීටරයකට වඩා විශාල උල්කාපාත මිලියනයක් පමණ තිබෙනවා. ඉතින් මේ අතරින් එක් විශාල ග්‍රාහකයක් පෘථිවිය කරා පැමිණියොත් අපේ ලෝකයට මොන වගේ විනාශයක් සිදු වේවිද? ජීවය සම්පූර්ණයෙන්ම අවසන් වෙයිද? එහෙනම් අපි අද කතා කරමු කිලෝමීටර 10කට වඩා විශාල ග්‍රාහකයක් පෘථිවිය සමග ඝට්ටනය වුණොත් එමගින් සිදුවෙන බලපෑම ගැන. විශ්වය තුළ විවිධ ප්‍රමාණයේ ග්‍රාහක ට්‍රිලියන ගණනාවක් තිබෙනවා. අපේ සෞරග්‍රහ මණ්ඩලයේ තිබෙන ග්‍රාහක වලල්ල තුළද සැලකිය යුතු විශාලත්වයකට උරුමකම් කියන ග්‍රාහක විශාල ප්‍රමාණයක් අඩංගු වෙනවා. පෘථිවිය බිහිවීමේ සිට අද දක්වාම ගණනය කළ නොහැකි උල්කාපාත ප්‍රමාණයක් ඝට්ටනය වී තිබෙනවා. ඉන් තහවුරු කරගන්නට හැකියාව ලැබී තිබෙන්නේ ග්‍රාහක ඝට්ටනයන් 190ක් පමණයි. නාසා ආයතනය සිදු කළ අනාවරණයන් වලට අනුව පෘථිවිය සහ ග්‍රාහක අතර සිදුවෙන ඝට්ටනයන් වලට නිශ්චිත කාල පරාසයන් තිබෙනවා. ඒ අනුව සෑම වසර 2000කට වරක් පාපන්දුවක් තරම් විශාල ග්‍රාහක ඝට්ටනයක් සිදුවෙන අතර වසර 10000කට වරක් මීටර් 150ක් විශාල සහ සෑම වසර ලක්ෂ 5කට සැරයක් කිලෝමීටරයකට වඩා විශාල උල්කාපාතයක් පෘථිවිය සමග ඝට්ටනය වෙන්නට නියමිතයි. එම නිසා අතීතයේ මෙන්ම අනාගතයේදී සැලකිය යුතු බලපෑමක් ඇති කළ හැකි උල්කාපාත ඝට්ටනයන් සිදු වෙන්නට පුළුවන්. ඉතින් මෙවැනි විනාශකාරී ප්‍රතිඵල අත්කර දෙන ග්‍රාහක ප්‍රධාන වශයෙන් කොටස් 3කට බෙදා වෙන් කරන්න පුළුවන්. ටයිප් C වර්ගයේ ග්‍රාහක සෑදී තිබෙන්නේ මැටි සහ සිලිකේට් පාෂාණ වලින්. මෙම ග්‍රාහක වර්ගය විශ්වයේ බහුල වශයෙන් අන්තර්ගත වෙනවා. ටයිප් S මෙම වර්ගයේ ග්‍රාහක සෑදී තිබෙන්නේ සිලිකේට් සහ නිකල් මිශ්‍ර යකඩ වලින්. මේවා අපි පාෂාණ ග්‍රාහක ලෙසද හඳුන්වනවා. ටයිප් M ග්‍රාහකවල සංයුතිය නිකල් සහ යකඩ වලින් සෑදී තිබෙනවා. ඒ වගේම මෙම ග්‍රාහක බිහි වී තිබෙන්නේ ග්‍රහලෝක දෙකක් අතර සිදුවන ඝට්ටනයන් වලදී ඒ වගේ හරයන් වල කොටස් අභ්‍යවකාශයට විසිවී යෑමෙන් අනතුරුවයි. එම නිසා මෙම ග්‍රාහක ලෝහමය ග්‍රාහක ලෙසද හඳුන්වනු ලබනවා. මීට වසර මිලියන 65කට පෙර මේ මත දැවැන්තයින්ව අපේ ලෝකයෙන් අතුගා දමන්න ප්‍රබල හේතුවක් උනේ ටයිප් C වර්ගයේ උල්කාපාතයක් පෘථිවිය සමග ඝට්ටනය වීම නිසා. ඉතින් නොහිතපු ඉරණමකට අපිව ඇද දමමින් එවැනිම විශාල උල්කාපාතයක් හෙට දවසේ පෘථිවිය වෙත ඇදී යාවොත් තප්පරයට කිලෝමීටර් 20ක ප්‍රවේගයකින් මෙම දැවැන්ත උල්කාපාතය පෘථිවි වායුගෝලයට ඇතුල් වෙනවා. පෙර දැනුවත් කිරීම් සිදු කර තිබෙන නිසා මිනිසුන් මේ වන විට දන්නවා ඔවුන්ට මුහුණ දෙන්නට සිදුවෙන භයානක විනාශය ගැන. පෘථිවි වායුගෝලයෙන් ග්‍රාහකය මත ඇතිවෙන ප්‍රතිරෝධය නිසා එය ගිනියම්මුණ වස්තුවක් බවට පත් වෙනවා. ගොඩබිම් ප්‍රදේශවල සිට මෙම වස්තුව දෙස අපි බැලුවොත් එය අලංකාර ගිනි බෝලයක් ලෙස දිස්වේවි. නමුත් එම සුන්දරත්වය වැඩි කල් අපිට අත්විඳ ගන්න ලැබෙන්නේ නැහැ. පෘථිවි පෘෂ්ඨයට කිලෝමීටර් 70ක් පමණ ආසන්න වන විට මෙම උල්කාපාතය කැබලි කිහිපයකට කැඩී යනවා. මේ වන විට මෙම ග්‍රාහකය සතු ප්‍රවේගය තප්පරයට කිලෝමීටර් 30ද ඉක්මවනවා. ඒ සමගම අති විශාල ශක්තියක් පිට කරමින් මෙම ග්‍රාහකය පෘථිවි ගොඩබිම් සමග ඝට්ටනය වෙනවා.
මෙහිදී පිටවෙන ශක්තිය සාර් බෝම්බ මිලියන 9ක් එක වරම පිපිරීමකට සමාන වෙනවා. කිලෝමීටර් 200කට වඩා විශාල ආවාටයක් ඇති කරමින් වර්ග කිලෝමීටර් ලක්ෂයකට වඩා වැඩි ප්‍රදේශයක් සම්පූර්ණයෙන්ම විනාශ වී යනවා. පෙර පරිදිම තුහුවිලි වලාවන් වලින් ඉහළ ආකාශය වසා ගනීවි. මෙම නිසා වසර ගණනාවකට පෘථුවිය මත හිරුවිලිය පතිත වීම වළක්වනවා. මෙම ඝට්ටනය නිසා ක්ෂණිකව ඇතිවෙන ගිනිකඳු පිපිරීම මෙන්ම ප්‍රබල තත්ත්වයේ භූකම්පනද අපිට අත්විඳ ගන්න සිදු වෙනවා. මෙම උල්කාපාතය සාගර ප්‍රදේශයකට පතිත වුණොත් එම නිසා ඇතිවෙන සුනාමි රළවල උස මීටර් 500කටත් වඩා වැඩි වෙනවා. පෘථුවි ජීවය සම්පූර්ණයෙන්ම අවසන් නොවුනත් 80%කට වඩා වැඩි ජීවීන් ප්‍රමාණය මෙම නිසා අනිවාර්යෙන්ම මිය යනවා. අතීතයේ සිට අද දක්වා විවිධ හේතුන් නිසා පෘථුවිය මත ජීවය වඳ වී ගින් තිබෙනවා. ඊළඟ සමූල මහා වඳවීම උල්කාපාතයක් නිසා සිදු නොවුනත් වෙනත් කුමන හෝ හේතුවක් නිසා අනිවාර්යෙන්ම සිදු වේවි. හැබැයි ඒ දවස කවදා උදා වෙයිද කියන එක අපි කිසිම කෙනෙක් දන්නේ නැහැ. ඉතින් තවත් කුතුහලයේ පිරුණු වැඩසටහනක අවසානය මේ සමගම සනිටුවන් වෙනවා. මේ වගේ විශ්මය දනවන තවත් මාතෘකාවකින් අපි නැවත හමුවෙමු. එතෙක් ඔයාලා සියලුම දෙනාටම සුබම සුබ දවසක්.